ශිල සුදස කල් හැමෝටම ශ්‍රී ලංකා කණ්ඩෑම ස ංගලදෙ කණ්ඩෑමතර පැවි තරඟ තුනකින් සමන්ත එදින ක්‍රික තරඟවල නිමට පත්වනේ තරඟ පරාජය විතරන්නේ දරාගත නොහැකි ලැජ්ජාවක සමගෙන. ඒ බංගලදෙස කණ්ඩෑම එක්දින තරඟවල ජයකැනීම සමගින් මුස්පික රහිම්ගේ ඉවසාගත නොහැකි සෙලිබ්‍රේෂන් එක නිසා කොමනම දටතර පැවති තරඟ තුනකින් සමන්ත T20 තරඟවල ශ්‍රී ලංකා කණ්ඩෑම ජයගත්තේ තරඟ දෙකටිකක් වශයෙන්. ඒවගේම බංගලදේශ කණ්ඩෑමත් එක්දින තරඟවල ජයගත්තේ තරඟ දෙකටිකක් වශයෙන්. ඒ අනුව එළඹෙන 22 වෙනිදා සිට ආරම්භ වන නියමිත තරඟ දෙකකින් සමන්ත ටෙස්ට් තරඟවල කණ්ඩෑම් දෙකේ ඉරණම 29 තරඟවල බවට තමයි පත්ව තිබෙන්නේ. කොහොමනම් අපි බලාපොරොත්තු වෙන මෙම තරඟවල තුලදී අමුතුම ආකාරයේ සෙලිබ්‍රේෂන් ශ්‍රී ලංකා කණ්ඩෑමෙන් සිදු නොවේවි කියලා. නමුත් තරඟ තුනකින් සමන්විත එක්දින තරඟාවලිය තුළදී ශ්‍රී ලංකා කණ්ඩායමේ පිටිකරුවන් නිදර පළමු තරඟයේදී වාර්තා වුණේ අරසතක දෙකක් පමණයි. දෙවන තරඟයේදී සතකයක් වගේම අරසතකයක් වාර්තා වුණා. තුන්වන අවසාන එක්දින තරඟයේදී සතකයක් පමණයි වාර්තා වුණේ. පළමු එක්දින තරඟයේදී අරසතක වාර්තා කිරීමට සමත් වුණේ ජනිත් ලීනගේ වගේම කුසල් මෙන්ඩිසු. දෙවන තරඟයේදී පැතුම් සතකයක් වාර්තා කරද්දී උපනායක අසලංක අරසතකයක් වාර්තා කිරීමට සමත් වුණා. දෙරට අතර පැවති අවසාන එක්දින තරඟයේදී ජනිත් ලීනගේ ශ්‍රී ලංකාව වෙනුවෙන් සතකලාභිය බවට පත් වුණා. ඒ ඔහුගේ මංගල සතකයේද වෙනවා. එහෙත් ජනිත් ලීනගේ මෙම එක්දින තරඟ තුනේදී ලකුණු 67ක් ලකුණු 9ක් වගේම ලකුණු 101ක් වශයෙන් මුල් ලකුණු 177ක් ලබා ගැනීමට සමත් වුණා. ඉතින් මේ විදිහට ඔහු පිටෙන් දස්කම් දක්වද්දී ප්‍රබල ඉන්දියා කණ්ඩායමේ ක්‍රීඩකයන්, බොරුවට දඟලන බංග්ලාදේශ කණ්ඩායමේ ක්‍රීඩකයන් වගේම අප්ගනිස්ථාන ක්‍රීඩකයන් හා ශ්‍රී ලංකාවේ ප්‍රබලතම පිතිකරුවන් අභිභවායමින් ආසියානු පිතිකරුවේ පළමු එක්දින තරඟ 6 තුලදී වැඩිම ලකුණු ලබාගත් ක්‍රීඩකයන් අතර දෙවන තැනට පත්වන්නට ඔහුගේ මෙම ලකුණු සංඛ්‍යාව සමගින් ඔහුට හැකියාව ලැබී තිබෙනවා. ඉතින් මේ විදිහට ඔහු දෙවන තැනට පත්ව තිබෙන්නේ අර්ධශතක 3ක් වගේම ශතකයක් සමගින් ලකුණු 346ක් ලබාගෙනයි. ඉතින් ඔහුට ඉදිරියෙන් ඉන්නේ ඉන්සමාමුල්හක් ලකුණු 406ක් ලබාගෙනයි. ඔහුට පසුපසින් තුන්වන ස්ථානයේ අම්ජාඩ් අලි ලකුණු 334ක්, මාජිත් ඛාන් ලකුණු 324ක් වගේම ඉමාමුල් හක් ලකුණු 321ක් ලබාගෙන තමයි මේ විදිහට පළමු එක්දින තරඟ 6 තුලදී වැඩිම ලකුණු ලබාගත් ක්‍රීඩකයන් අතර පළමු ක්‍රීඩකයන් 5 දෙනා අතර රැඳී සිටින්නේ. ඉතින් මේ විදිහට දේශීය තරඟවලදී දස්කම් දක්වලා ඔහුගේ ස්ථානයේ එක්දින තරඟවලදී ලැබුණාම මේ විදිහට දස්කම් දක්වන්න හැමෝටම බෑ. ජනිත් ලීනගේව ආරක්ෂා කර ගැනීම ශ්‍රී ලංකා ක්‍රිකට්ට වගකීමක්. ඉතින් බලාපොරොත්තු වෙන ඉදිරියේ පැවැත්වෙන ඉන්දියා එක්දින තරඟාවලිය තුළදී ඔහු මෙවැනි ආකාරයෙන්ම දස්කම් දක්වලා ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කර රැගෙන යාවි කියලා. ඉතින් වෙනස් වෙන ක්‍රිකට් ලෝකයේ උණුසුම් වන ක්‍රිකට් විස්තර දැනගන්න රැඳෙන්න අපිත් එක්ක දිගටම. ඔයාලා හැමෝටම වාසනාවන්ත සුබ දවසක්.